හරි දැන් අපි ඩයිනමික් වෙබ් ප්‍රොජෙක්ට් එකේ යූසර්ගේ වැඩ ටික ඉවරයි. ඊට පස්සේ අපි දැන් සර්වර් එක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. සර්වර් එක ඉන්ස්ටෝල් කරගද්දී ඒ කියන්නේ අපි මේක ඇවිල්ලා මොකක් හරි හොස් කෙනෙක් යටතේ රන් කරන්න ඕනේ. ඒක දැන් මෙතනදී නම් කරන්නේ ලෝකල් හොස්ට් යටතේ තමයි මේක රන් වෙන්නේ. එතකොට සර්වර් එකක් අපි මේක Eclipse ප්‍රොජෙක්ට් එකට දාගන්න ඕනේ. එහෙම කරන්න නම් ඔයාලට පුළුවන් මෙන්න මේ URL එකට ගිහින් මෙන්න මේ මෙතන 64 බිට්ද 32 බිට්ද ඔයාලට අවශ්‍ය ඔපරේටින් සිස්ටම් එක අනුව මෙන්න මේ ක්ලික් කරාම අන්න 64 බිට් දැන් ක්ලික් කරොත් මේ විදිහට ඔයාලට ඩවුන්ලෝඩ් වෙනවා බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඒක එක්ස්ට්‍රැක්ට් කරන්න. එක්ස්ට්‍රැක්ට් කරාම මෙන්න මේ වගේ එක්ස්ට්‍රැක්ටඩ් ෆෝල්ඩර් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ ඒක ඔයාලට කැමති තැන කොපි කරගත්ත හැකි. මම ඩවුන්ලෝඩ්ස් වලම තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙහෙම ගිහින් මෙතන මේ සර්වර්ස් කියලා තියෙනවා. අන්නේ ක්ලික් කරලා මෙන්න මෙතන කියනවා no servers are available. click this link to create a new server කියලා. එන්නේ ක්ලික් කරාම දැන් ඔයාලට ඩවුන්ලෝඩ් කරපු version එක බලන්න දැන් මෙතන මම නම් ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ 8.5 version එක. එහෙම කරලා ඔයාලට පුළුවන් මෙතනින් Tomcat දැන් අපි ඩවුන්ලෝඩ් කරේ Tomcat server එක. එතකොට Tomcat server එකේ අවශ්‍ය කියන්නේ අපි ඩවුන්ලෝඩ් කරපු version එක මෙතනින් දෙන්න. දීලා ඔයාලට පුළුවන් මෙතන මේ ඇඩ් කියන එක ගිහිල්ලා මෙතන බ්‍රවුස් කරලා ඔයාලගේ දැන් මෙතනින් බ්‍රවුස් කරලා මෙතනින් මේ මෙන්න මේ ඇතුළට ගිහිල්ලා ඒක ඕකේ කරන්න. බ්‍රවුස් කරලා මේ තියෙන මම දැන් කලින් මේ ඇතුළට ගිහපු හින්දා මේක ඇතුළේම තමයි පෙන්වන්නේ. ඒතකොට ඒ ඇතුළට ගිහිල්ලා ඒක ඕපන් කියලා දෙන්න. හරි. එතකොට ඒක සෙට් වෙනවා. ඊට පස්සේ ෆිනිෂ් කරන්න මෙතනිනුත් ෆිනිෂ් කරන්න. හරි. ඔයාලට ඒතර පේනවා මෙන්න මේ විදිහට සර්වර් එකේ නම වැටිලා stopped republish කියලා වැටලා තියෙනවා. හරි. මෙතන ඔයාලගේ මොකක් හරි වෙන නමක් වැටෙන්නත් පුළුවන්. කොහොම හරි මෙන්න මේ විදිහට සර්වර් එක මෙතනට එන්න ඕනේ. හරි. අපි දැන් සර්වර් එක ප්‍රොජෙක්ට් එකට දාගත්තා. ඊට පස්සේ මම වෙබ් කන්ටෙන්ට් වල පේජ් එකක් හදන්න. ඒ කියන්නේ අපේ ෆෝම් එක හදන විදිහ කියලා දෙන්නම්. මෙතනට ගිහිල්ලා right click කරලා new මෙතන අපි ගන්න ඕනේ JSP ෆයිල් එක. මම index කියලා නම දෙන්න. finish. හරි. දැන් index කියන නම හරි මෙතන හරි ඔහොම තියන්න. ඊට පස්සේ අපි දැන් මෙතන title එකක් දාගමු. insert title here. මෙතන user login කියලා දාගමු. ඊට පස්සේ body එකට අපි දාමු මම මේකට bootstrap දාන්න හිතන් ඉන්නවා. එතකොට අපි මෙතන div tag එකකින් පටන් ගමු. div class container හරි. ඊට පස්සේ form එක හදමු. form action login. දැන් මෙතන login කියලා දැම්ම දාන්න එපා. මම login එක තාම හැදුවේ නැහැ. මෙතන ඕනම් මම ඒක දැන් ඊට පස්සේ කියලා දෙන login එක හදන්න. දැන්ට මෙහෙම ගන්න form form එක හදලා ඉන්න මෙහෙම. හරි. ඊට පස්සේ label එකක් ගහමු. username මේ විදිහට. ඒ වගේම ඊට පස්සේ එකට input type එක username enter කරන text box එක දෙමු. input type text. ඊට පස්සේ placeholder එකක් දෙමු. username කියලා. හරි. ඊට පස්සේ ඒකටත් නමක් දෙමු. username. හරි.
ඊට පස්සේ බ්‍රේක් ටැග් එකකින් බ්‍රේක් කරගන්න. මේ විදිහටම ඊට පස්සේ ලේබල් එකක් හමු පාස්වර්ඩ් එකට. හරි ඉන්පුට් ටයිප් එක password placeholder එකක් ඕනේ placeholder යන තැනු name එක දෙමු password කියලා. හරි කලින් වගේම break tag එක use කරලා line එක break කරගන්න. හරි ඊට පස්සේ අපි check box එකකුත් දාමුකෝ ඔන්න remember කරන්න එක. input type checkbox be simple remember credentials. හරි ඊට පස්සේ බටන් එක දාමු button login. හරි අපේ JSP එකේ ඔච්චරයි තියෙන index JSP එකේ මේක දැන් save කරලා run කරන්න run on server. හරි මේක select කරන්න always use this server when running this project. හරි ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපේ වෙබ් ප්‍රොජෙක්ට් එක හැදිලා තියෙනවා. මෙතන මේ errors වගේ පෙන්වුවාට ඒක එච්චර මේ ගණන් ගන්න එපා. ඔය විදිහටම තියන්න. මෙන්න මේ විදිහට අපේ ෆෝම් එක ඇතුලේ ඉන්බිල්ට් වෙලා තියෙන වෙබ් බ්‍රවුසර් එකෙන් රන් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. මේක ටිකක් ලස්සන කරන්න ඕන නම් අපිට bootstrap එකේ උදව් ගන්න පුළුවන්. එහෙම කරන්න නම් මෙන්න මෙහෙම මෙන්න මේ URL එකට යන්න මෙන්න මෙතන. මේ URL එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් bootstrap එකේ CSS එක මේ විදිහට copy කරගන්න. copy කරගෙන මෙන්න මෙතනින් අපිට දාන්න පුළුවන් head එකට පස්සේ link එක link rel CSS ඉන්න style sheet ඊට පස්සේ href link එක දෙන්න අර copy කරගත්ත එක. හරි එතන slash මෙතනට හරි link rel මෙතන මෙහෙම හරි undo කරා. href මෙතන copy වෙන්නේ කොහොමද? copy වෙන්නේ link එකත් එක්ක කෙලින්ම මේක copy කරනවා. link rel හරි ඒ කෙලින්ම copy කරා නම් හරි මෙන්න මේ විදිහට මෙතන මේක තියෙනවා. ඊට පස්සේ rel style sheet කියලා දෙනවා. ඊට පස්සේ href කියලා link එක තියෙනවා. අරක කෙලින්ම copy කරලා මෙතන paste කරාමත් හරියනවා. හරි එතකොට ඔයාලා වෙනම ගගහ ඉන්න ඕනේ නැහැ. නැත්නම් එතකොට කලින් වගේ දෙපාරක් මේ link කෙනෙක් ගහනවා. ඒ හින්දා ඒ තමයි error එක එන්නේ. දැන් save කරලා ඔයාලට පුළුවන් මේක close කරලා මේ index.jsp එක උඩ right click කරලා run as run on server. ඔයාලට පේනවා එතකොට පොඩ්ඩක් කලින් සැරේට වඩා හොඳට පොඩ්ඩක් ලස්සන view එකක් බලා ගන්න පුළුවන්. හරි. එහෙනම් දැන් අපිට ඊළඟට තියෙන්නේ login page එක ගහන්නත් තියෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.